සුබ දවසක් මේ වෙනකොට අපි කතා කරලා තියෙනවා Pascal Program වල කොහොමද ගණනය කිරීම සිද්ධ කරන්නේ ඒ වගේම උත්තර බලාපොරොත්තුෙන් එක එක කාරක සිද්ධ කරන්න කියලා. අද දවසේ මේ වීඩියෝ එකේ සූදානම් අපිට කොහොමද කෝඩ් කරලා ගන්න කියලා කියන්නේ. එකේදී අපි සූදානම් වෙන්නේ මොනවාරි සටහනක් ඒ විදිහටම අපේ කෝඩ් එක ඇතුලේ පෙන්වන්න ඕන නම් කොහොමද අපි ඒක සටහන් කරන්නේ කියලා බලන්න. ඉතින් මේකට අවශ්‍ය මූලික ටික මම සටහන් කරන් තියෙනවා. මම පුංචි වීඩියෝ ක්ලිප් තමයි මේ වෙලාවේදී ඉදිරිපත් කරන්නේ. හේතුව මේ Pascal program එක ඔයාලට අලුත්. ඒ වගේම එක පාට program දෙක තුනක් කරනකොට ඔයාලට පැහැදිලි නැති වෙන්න පුළුවන්. ඒ හින්දා මුල් ටිකේ මම පුංචි program පාවිච්චි කරලා පුංචි වීඩියෝ ක්ලිප් ඔයාලට ෂෙයා කරන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා හොඳට ප්‍රෝග්‍රෑම් තේරුම් අරගත්තාම තමන්ට නිදහසේ වීඩියෝ බලලා Pascal program හදන්න. එහෙනම් මේ තියෙන්නේ අපි දැන් පාවිච්චි කරන්නේ මම යන්නේ මගේ නම සටහන් කරන්න. එහෙනම් නැත්නම් ප්‍රෝග්‍රෑම් එකක් හදනවා අපේ නම සටහන් වෙන විදිහට. ඔන්න ප්‍රෝග්‍රෑම් එකට නමක් දුන්නා. හැබැයි මම දුන්නේ name කියලා. මම මේක සටහන් කරේ ඒකමයි. ඔන්න මම නම සටහන් කරන්න යන name කියලා දුන්නේ. බලන්න ඔයාලා program කියන එකත් සුදු පාටයි, name කියන එකත් සුදු පාටයි. එහෙනම් ඔයාලට තේරුම් ගන්න පුළුවන් name කියන එක මෙතන අපිට පාවිච්චි කරන්න බෑ. හේතුව ඒක ආවේනික වචනයක් බවට පත් වෙලා තියෙන. ඒකින්ද මම name එකත් එක්ක එක කියලා සටහන් කරනවා. name එක කියලා මම සටහන් කරනවා. ඔයාලට කැමති දෙයක් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අර කියපු user crt begin clear screen කියන සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරපු කොටස් ටික මෙතන මම සටහන් කරගෙන තියෙනවා අවශ්‍ය තැන් වලට තිත්කම යොදලා. එහෙනම් මට ඕනේ යම්කිසි දෙයක් ඒ විදිහටම ටයිප් වෙන්න. අපිට ටයිප් වෙන්න එහෙම නැත්නම් සටහන් වෙන්න කියලා පාවිච්චි කරන්න අපි write කියන එක. ඒකින්ද මම මෙතන write එහෙම නැත්නම් write line ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම එකක් විතරක් සටහන් කරන හින්දා මෙතන මම write කියලා ලියනවා. ඊට පස්සේ මම ඔන්න වරහන් ඇරලා සටහන් කරන්න යන දේ ලියන්නයි යන්නේ. හරිද? අපිට මේ දේම අපේ Pascal program එක වෙලාවේ ඒ තිරෙන් පෙන්නන්න ඕන නම් අපි එතන සටහන් කරනවා මෙන්න මේ විදිහට තනිකමාවක් ඇතුලේ. උදාහරණයකට තනිකමාවක් ඇතුලේ මම මෙතන සටහන් කරනවා hi my name is it6 කියලා මේ විදිහට මම සටහන් කරනවා. මේ උඩු කොමාව ඇතුලේ සටහන් කරන ඕනම දෙයක් අකුරු වැරදුනත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහටම සටහන් කරලා පෙන්නනවා. ඒකයි මේකේ විශේෂත්වය. අනිත් දේ ඩබල් කොටේෂන්. එහෙම මේ දිත්ත උඩු කොමා නෙමෙයි අපි එක උඩු කොමාවයි පාවිච්චි කරන්න ඕනේ. මේ විදිහට දෙකක් උඩු කොමා පාවිච්චි කරොත් මේ පිළිතුර එහෙම නැත්නම් මේ අවුට්පුට් එක එහෙම නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එක වරදින්න පුළුවන්. එරර් එන්න පුළුවන්. එහෙනම් මේ විදිහට අපි එක උඩු කොමාවයි පාවිච්චි කරන්නේ. මම කෝකටත් ඔයාලට මේකේ ඩබල් කොමා පාවිච්චි කරලා ඒ වැරද්ද පෙන්නලා ඉන්නම් මේක වැරද්දක්ද නැද්ද කියලා. මේ විදිහට මම ඩබල් කොමා පාවිච්චි කරනවා. කරලා ඉවර වෙලා බලන්න ඩබල් කොමා පාවිච්චි කරපු ගමන්ම ඔයාලට පේන්නේ නැති ඒකේ පාටත් වෙනස් වුණා. එතකොට මම පෙන්නන්නම් තව ඉස්සරහට මේකේ තියෙන වැරද්ද මොකද්ද කියලා. එහෙනම් ඔන්න වරහණක් දාලා මේක මේ විදිහටම ටයිප් වෙන්න කියලා මම සටහන් කරා. ඊට පස්සේ මම වරහණ වැහුවා. ඊළඟට තිත් කොමාව යොදන්න ඕනේ. ඊට පස්සේ අපි read key දානවා. මේක මේ විදිහටම පෙන්නන්න කියලා ඔන්න end කරනවා. වෙනද විදිහටම අපි දැන් program එක save කරනවා. මම IT6 3 කියලා මේකට සටහන් කරනවා. ඊළඟට මුලින්ම compile කරලා බලනවා වැරදි තියනවාද කියලා. මෙන්න වැරදි පෙන්නනවා. මම ඒක හින්දා වැරද්ද මෙන්න මේක කියලා හිතලා ඔන්න මම කමාව මේ විදිහට තනි කමාවක් බවට පත් කරගන්න. බලන්න පාට වෙනස් වුණා. එහෙනම් මේක සටහන් කරලා අපි ආය save කරලා මේ විදිහට compile වලට ගිහිල්ලා බලන්න කිසිම වැරද්දක් නැහැ. මම ඔයාලට mouse එකෙන් පෙන්වන්න ඕන හින්දා මේ save කරන්නේ. නැත්නම් මේ shortcuts පල්ලෙහින් පෙන්නනවා. F2 දැම්මහම save කරගන්න පුළුවන් කියලා. එතකොට අන්න compile කරලා ඉවරයි. මම දැන් run වලට ගිහිල්ලා
run කරන. බලන්න hi my name is ITSIS කියලා ඒක ඒ විදිහටම සටහන් කරලා පෙන්නනවා. මේකෙදි වෙන්නේ අපි සටහන් කරන දේ උඩුකම ඇතුලේ සටහන් කරොත් ඒ විදිහටම අපිට සටහන් කරගන්න පුළුවන්. ඔන්න මම තව එකක් සටහන් කරන්න. right L en දාන්නම්. නැත්තම් මොකද අරකෙම සටහන් වෙන හින්දා වරහණක් යොදලා එකකින් උඩුකමාවක් දාලා හරි ඔන්න මම සටහන් කරා this is my first Pascal program කියලා capital simple පොඩ්ඩක් මගේ අතින් මාරු වෙලා තියෙනවා caps lock එක ඔබලා ඒකින්ද චුට්ටක් මට දෙන්න එක හදාගන්න මම caps lock එකකින් වෙනස් වෙච්ච ටික ඉක්මනට මේ විදිහට හදාගන්න. ඊට පස්සේ ඔන්න අපේ ප්‍රෝග්‍රෑම් එක ඉවර වෙච්ච හින්දා මම මෙතන සටහන් කරනවා උඩු කොමාවයි වරහණ වහලා තිත් කොමාව යොදනවා. එතකොට මේ විදිහට සටහන් වුණාට පස්සේ අපි ඒක සේව් කරලා කම්පයිල් කරලා ප්‍රශ්නයක් නෑ. ඔන්න මම රන් කරනවා. මේ බලන්න hi my name is ITSIS this is my first Pascal program කියලා ආවා. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මොකද්ද හේතුව කියලා. මම මෙතන right කියලා දාන්න නැතුව right ln කියලා සටහන් කරනවා. ඊට පස්සේ අපි බලමු compile කරලා මොකද වෙන්නේ කියලා. දැක්කද? ඊට පස්සේ පේලි දෙකකට ආවා. එහෙනම් මම කිව්වා ඔයාලට right සහ right ln අතර වෙනස ඊළඟ පේලියෙන් සටහන් කරන විදිහට හදාගත්තා. එහෙනම් මොන හරි දෙයක් ඒ විදිහටම සටහන් කරන්න ඕන අපි කරන්න තියෙන්නේ උඩු කොම ඇතුලේ සටහන් කරන එක තමයි. එතකොට ඔයාලට ඕනම සටහනක් ඒ විදිහට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ඊළඟ දවසේ ටිකක් සංකීර්ණ Pascal program එකක් උදාහරණයකට කිව්වොත් එහෙම අපි මේක මෙච්චර වෙලා කතා කරපු Pascal program වල අපි මෙතන කෝඩින් කරන තර ටයිප් කරලා අවුට්පුට් එක විතරයි බලාපොරොත්තු වුණේ. ඊළඟ සතියේ එහෙම නැත්නම් ඊළඟ වීඩියෝ එකේ මම කියලා දෙන්නම් කොහොමද කෝඩ් එක එහෙම නැත්නම් අපි අර black and white screen එකේ කෝඩ් එක රන් වෙන වෙලාවෙම මොන හරි ඉලක්කමක් ඉල්ලගෙන ඒක එකතු කරලා පෙන්නන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එකෙන් හම් වෙනකම් ඔයාලට සුබ දවසක්.